දැන් අඩුයි දුරට. ගොඩක් අඩුයි. එදා අඩිය තියන්නම බැරුවනේ හිටියේ. ඔව්. දැන් ඉතින් අඩිය තියලා යනවා මං එහාට මෙහාට. ඒ කියන්නේ අර වෙන තැනකට යන්න ගිය එක නෑ, ගියේ ගලක් නෑ. වෙලාවේ. ඔව්. ඒකනේ. එක්කෙනෙක් අපිට එදා කෑ ගැහුවා නේද? හයියෙන්. ඔව්, එදා අමාරු තිබුණා ගොඩක්. දැන් කට්ටිය හිතන් ඉන්නේ අපි කකුල කැඩුවා කියලා. නෑ නෑ, අර අපේ ගෙවල් ළඟ එක්කෙනෙක් අත මේවා වෙලා ඇවිල්ලා එයාලා එකපාරයි කිව්වා ආවෙත් නෑ කිව්වා. ඒකයි අපි ආවේ. ඒ කියන්නේ රෑ එළි වෙනකම්ම හිටියා. ඔව්, ඊට පස්සේ දෙතුන් පොළකට යනකොට වැඩිය හොඳයිනේ කියලා මේ එළි වෙනකම්ම හිටියා. ඉඳලා ඉතින් උදේ ආවා. ඉතින් උදේ යන පිටා ඉතින් ඒ ආවට වැඩිය 50%කටත් වඩා ලොකු.